වෙනි එකෙන් අලුත් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඉතින් අපි බලමු ඒක මොකද්ද කියලා. මහතුන් නේ. පිංගි පිංගි තව චිකන් කෑල්ල එක බක් ඈ. බාසුනේ මේ බාසුනේ වෙල්ලාලගේ. වෙල්ලාලගේ. ඔව් ඔව් මුදලාලි. කුඩු නාලා නෙමෙයි කුඩු කාලා. උදේ ඉඳලා සෑහෙන වැඩ ගොඩක් කරලා වගේ මට පේන්නේ. උදේ ඉඳලා පුටු කකුලක් හැදුවා. උදේ ඉඳලා පුටු කකුලක් හදලාද බං මේ කුඩු නාලා ඉන්නේ? නැතුව පුටු කකුල හදන්නම තේක ගස් දෙකක් රස්සා දෙකක්. දෙකක්. පුටුව සම්පූර්ණයෙන්ම හදන්න තේක ගස් 50ක්වත් යයි. අම්මට මුදලාලි ඔය පුටුව මට ගොඩ දාත හැකි තේක ගස් 40කට මෙහා. 40 පුටු කකුල. මුදලාලි කොහොමද? නියමයි. වාසුන්නේ අර උදේ ඉඳලා හදපු පුටු කකුල කඩාගෙන වැටුණා. කඩාගෙන වැටුණා. බලපන් උදේ ඉඳලා හදපු පුටු කකුල ඒකත් කඩාගෙන වැටිලා. මූ උදේ ඉඳලා පුටු කකුල හදනකම් උඹ උදේ ඉඳලා මොකද කරේ? කකුල අල්ලන් හිටියා. මූ පුටු කකුල හදනකම් උඹ පුටු කකුල අල්ලන් හිටියා. නෑ නෑ පුටු කකුල නෙමෙයි මගේ කකුල. මිටිය වැටුණානේ මගේ කකුල උඩට තාම කකුල රිදෙනවා. අනේ පව් කුඩ රිදෙනවා. තොපි වැටට ගත්තට මට හෙන ගන්න ඕනේ. මට මේ අර හන්දි ඉන්නේ ඒකට හරි හෙන ගන්න ඕනේ. මුදලාලි උදේ ඉඳලා වැඩ නිසා බීඩියක්වත් බිව්වේ නෑ. බීඩි ඉවරයි. සල්ලි ටිකක් දෙන්න මං ටක් ගාලා කඩේට දුවලා බීඩි අරන් එන්නම් ඔහෙලට බොන්න. මරු ඇක්ටිං. මතක් කළා ගිනි පෙට්ටියකුත් අරන් එන්න. ගිනි පෙට්ටියයි නේ. තව මොනවද ඔයාට ඕනේ? ලැබදියා ගෙඩියක් ටොපියක්. වඩ එකක් ගෙන්න. මුදලාලි මහත්තයා. නෝනා මහත්තයා. ආයුබෝවන්. කියන්න. අපේ දෝනිගේ මංගල්‍ය තියෙනවා. අපි එන්නම් අපි එන්නම්. නැද්ද වාසුන්නේ? අපි ඇතුළට ගිහලා කතා කරමු. සුපිරියක් වගේ නේ. එන්න ඇතුළට. ඉතින් අපි මොනවද වෙන්න ඕනේ? දුවගේ මංගල්‍ය තියෙනවා මාර්තු මාසේ. දෑවැදට දෙන්න හොඳ ලී බඩු ටිකක් තමයි හදා ගන්න ඕනේ. හදමු හදමු. කිසිම ප්‍රශ්නයක් නෑ. ඕන දෙයක් අපෙන් හදා ගන්න පුළුවන්. දැන් මොනවද හදා ගන්න ඕනේ? මෙන්න මේ ටික තමයි මුදලාලි හදා ගන්න තියෙන්නේ. පොඩි ලිස්ට් එකක්. ඩබල් ඇඳන් එකයි. මං ගන්න එක ට්‍රිපල් ඇඳන් කරලා දෙන්න. කබඩ් දෙකයි. කබඩ් එක වටේම මං ගානේ කැටයම් කරලා දෙන්න. අල්මාරි එකයි. මේස තුනයි. මං ගානේ මේසෙකට කකුල් පහ ගන්න. පුටු 12යි. කණ්ණාඩි මේසයි. කරමු. පොඩි වැඩක්. දැන් ඉතින් තියෙන්නේ දීදී කියලා අපිට ඇඩ්වාන්ස් එකක් දීලා වැඩේ බාර දෙන්න විතරයි. ඊට පස්සේ අදාළ දිනේට ඇවිල්ලා නෑ එන්න ඕනේ. මං මගේ ගානේ බඩු ටික ගෙදරට ගෙනල්ලා දෙනවා. හරි? එහෙම කරගමු නේද අපිට. දැන් ඇඩ්වාන්ස් මුදලක් දුන්නා නම් හරි. අරුන් දෙනවා දැන්. මරු ඇක්ටිං වල. දැන් වැඩේ තියෙන්නේ අපේ අතේ. මහත්තයාගේ නම මොකද්ද? ජිනදාස. ජිනදාස. කවදටද ඕනේ? මාර්තු 25 වෙනකොට තිබ්බා නම් ඇති. අයියෝ ඊට කලින් වුණත් දෙන්න පුළුවන්. කමක් නෑ. මාර්තු 25. අපිට මේ හොඳ සවි ශක්තියට බඩු ටික හදලා දෙනව නේද මුදලාලි? සිමෙන්තියෙන් හැදුවා වගේ හදලා දෙන්න. ඒ ගැන බය වෙන්න එපා. අස්සන් කරන්න වෙන්නේ මෙතන. නෑ මෙතන. වැඩි මේසෙට අත බර කරන්න එපා. මේසෙට ඇද්දෙනවා. බාස්ටර් කියලා ඇණයක් ගහගන්න වෙලාවක් නෑ. පිට වැඩ. මෙව්වා නම් මේ කොයි වෙලාවෙ හදාගන්න බැරි. හැබැයි පිට වැඩ. ඒවා තමයි අපේ අංක එක. දැන් වුණත් බාස්ටර් වැඩ. ඔලු උස්ස ගන්න වෙලාවක් නෑ. අන්න පිටිපස්ස. මැස්සෝ. ඇක්ටිං නම් ඇක්ටිං වල. මැස්සෝ මදුරු. එහෙනම් මුදලාලි අපි ගිහින් එන්න. හොඳයි. නඩුගොඩගේ වඩු මඩුව තෝරාගත් ඔබ දෙපළට බොහොම ස්තුතියි. හරි. හරි අපි පාර්ට් 2 බලමු. පාර්ට් 2 ගේන්නම් මම ඉක්මනට. බයි..